දේ හිතාගන්න බෑ Netin dek puduruase Vinak laba apa sitse Sawana veki hana bage Niwai tung hitamage Hitana de masidu inne Vena de hitaganna be විහාරස්ථානයේ වැඩ වාසය කරන ගෞරවනීය නායක මාහිම්පාණන් වහන්සේ දෑමොට්ටාව මලියදේවතිස්ස නායක මාහිම්පාණන් වහන්සේ වර ප්‍රමුඛ මහා සංඝරත්නයේ අවසරයි එවැගේම දේශනාව සඳහා වැඩම කරන්නට යෙදුණු කල්යාණ මිත්‍රයන්න් වහන්සේ විශේෂ වශයෙන් මේ දේශනාව වෙනුවෙන් බොහොම කාලයක් තිස්සේ අපි මග බලාගෙන ඉඳලා ඒ ප්‍රතිඵලයක් වශයෙන් පහුගිය දවසක ඒ සෙන්රත් මහත්මයාත් අරවින්ද මහත්මයාත් මමත් උන්වහන්සේ බැහැ දකින්නට ගිහිල්ලා හදිස්සියෙම තමයි දිනේ අපිට වෙන් කරලා දුන්නේ දවස් 7ක් විතර වගේ තිබුණේ පුළුවන් ද කරන්න කිව්වා අපි කොහොම හරි කරනවා කියන අදිෂ්ඨානය අරගෙන මේ විදිහට පින්කම සාර්ථකව සිදු කර ගන්නට අවශ්‍ය පරිසරය හදාගත්තා. ඉතින් මේ වර්තමානයේ වෙන විට ලෝකයේම ඉන්න බුදුනුවන් විතරක් නෙමෙයි මෙතනත් එහෙමයි හාඳුරන්නේ මේ ඇවිල්ලා ඉන්න ඔක්කොම බෞද්ධය විතරක් නෙමෙයි සියලුම අය ඉන්නවා මෙතන. ඉතින් ඔබ වහන්සේ කෙරෙහි තිබෙන පැහැදීමට ලොකු ගෞරවයක් මේ අයගේ හදවත්වල තිබෙනවා. ඒ නිසා බොහොම ගෞරවයෙන් කාල වේලාව තවත් යවන්නේ නැතිව අපි ආරාධනා කරනවා නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත පිරිවෙන්නී පරිවෙනාධිපති ගණීවැව පුරාණ රාජමහා විහාරස්ථානයේ විහාරාධිකාරී විචිත්‍ර ධර්මදේශක අපේ කත්නෝරුවේ සිරිදම්ම අපේ හාමුදුරුවන් වහන්සේට උන්වහන්සේ වෙනුවෙන් දෙහත් වට්ටිය පිළිගන්වලා ආරාධනා කරන්නට අපි සෙන්රත් මහත්මයාට අරවින්ද මහත්මයාට ආරාධනා කරනවා දෙහත් වට්ටිය පිළිගන්වලා ආරාධනා කරමු. හොඳයි එහෙමනම් මෙතන සිට උතුම් ධර්ම දේශනාව සිදු කර දෙන ලෙස මෙන් ගෞරවනීය අපේ හාමුදුරන් වහන්සේට ආරාධනා කරනවා නැවත වතාවක් සියලු දෙනාම සාදුකාරයක් දෙමින් දේශනාව සඳහා සූදානම් වෙමු. හොඳයි සාදුකාරයක් දෙන්න. තුන් වතාවක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි
දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචසීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං දෛ නිශ්ශබ්දෙන් නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තාති පතිරූපදේශවාසෝච උප්පේච කත පුඤ්ඤතා අත්ත සම්මා පනීදිච ඒතං මංගල මුත්තමං තීති. හොඳයි, මේ ස්ථානයේ වැඩහිඳ වදාරන ගෞරවනීය පින්වත් නායක මාහිමිපාණන් වහන්සේලා වරප්‍රමුඛ පූජනීය මහා සංඝරත්නයන් අවසරයි.
අපේ පින්නත් මෙහෙණින් වහන්ස වගේම සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික පින්නතුනේ පින්නතියනේ මේ සියලු දෙනාම මේ සන්ධ්‍යා භාගයේ මේ ස්ථානයට එක්කහුව වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ ඒ වගේම මේ ලැබපු මිනිසත් භවය තුල මේ ජීවත් වෙන බොහොම කෙටි කාලේ මේ බොහොම පුංචි කාලේ අපේ හිතේ තියෙන පීඩනය ප්‍රශ්නය ගැටලුව සනසීමක් නැතුව හැල්මේ මේ දුවන ජීවිතය ඒ කොච්චර දිව්වත් අවසානයේ අත් වෙන්නේ බලාපොරොත්තු නොවන ප්‍රතිඵලය වුණාම ඇති වෙන පසුතැවීම දහසක් හීන පොදි බැඳගෙන බලාපොරොත්තු තියාගෙන ජීවත් වෙනකොට එක නිමේෂයක් ඇතුළත ඒවා කඩා වැටුණාම අපි කොහොමද හිත හදාගන්නේ හරි ගස්සගන්නේ මේ භෞතිකයේ තුල සමහර දේවල් වල තියෙන නිස්සාර භාවයේ තේරුම් අරගෙන ඒ තුල තියෙන යථාර්ථය අවබෝධ කරගන්න මේ සියලු දෙනාටම හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා මොකක්ද පින්නතුනේ හම්බෙච්ච අවස්ථාව ඒ තමයි මේ මනුෂ්‍ය ආත්ම භාවය මේ දුර්ලභ වූ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල තව වටිනා කාරණයක් තියෙනවා ඒ තමයි පින්නතුනේ මේ බුද්ධෝත්පාද කාලයක් ලැබිලා තියෙනවා බුද්ධෝත්පාද කාලයක මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබලා ෂණ සම්පත්තිය ලැබලා පින්නතුනේ මේ හැම එකක්ම නිසි විදිහට ගැලපිලා තියෙන්නේ ඇයි මේ සියලු දෙනාට ඇත්තොන්ගේ ජීවිතයට හොඳ සුබ පණිවිඩයක් දෙනවා ඇත්තොන්ට හරි අපූර්ව වටිනා සුබ ලකුණක් පහළ වෙලා තියෙනවා මොකක්ද ඒ සුබ ලකුණ අද ගෙදරින් ආවේ සුදු ඇඳගෙන අර පන්සලට ගැලපෙන උචිත ඇඳුමක් ඕක ඇඳ ගන්නකොටම මොකද්ද හිතුනේ බණ අහන්න යනවා කියලානේ පින්නතුනේ මොකක්ද මේ තියෙන හුරුව මොකක්ද මේ තියෙන ඇබ්බැහි ඔය වෙන කිසිම දෙයක් නෙමෙයි හරි අපූර්ව පණිවිඩයක් දෙනවා පින්නතුනේ අපිට නිවන් දකින්න පුළුවන් බුද්ධෝත්පාද කාලයේ දුර්ලභ වූ මිනිසත් භවය ලබාගෙන අපේ ඔළුවට එනවා අපේ මනසට එනවා අපිට සිහිපත් වෙනවා මේ අර බණ අහන්න යන්න ඕන කියලා සංසාරේ කවදා හරි කියලා තියෙනවා අපි ධම්මං සරණං ගච්ඡාමි ධර්මේ සරණ යමි දැන් මේ මොකක් පිළිබඳවද ඇත්තන්ට සරණ යන්න හිතලා තියෙන්නේ මේ ධර්මයේ සරණ යන්න ඕනේ මේ ධර්මයේ විතරයි සරණට පිහිටට තියෙන්නේ කියන අදහස අපේ ඔළුවේ තියෙනවා ඒ නිසා එකටම මේ පින්නතුන්ට මම යෝජනා කරනවා පණ අහන්න කලින් අපි අදිෂ්ඨාන කරගන්න ඕනේ බණ අහන්න කලින් අපි ප්‍රාර්ථනා කරන්න ඕනේ මේ ධර්ම දේශනාවම සසර දුක නිවාලන මේ කෝරතර ගමනේ ආරම්භේ වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරා එහෙම දේශනා කරන්නත් පින්නතුනේ හේතුවක් තියෙනවා බණ අහන්න ඉඳ ගන්නකොටම තියෙන්න ඕනේ දැන් ඔය පන්සිල් සමාදන් වුණානේ නමස්කාරය කිව්වනේ දැන් අපේ ඔළුවේ මනසේ තියෙන්න ඕන අපි සිල්ලතුන් බවට පත් වෙලා ඉන්නේ
අපි සීල සම්පන්න වෙලා තමයි පින්නතුනි දැන් ඔළුවේ තියෙන්න ඕන අපේ සීල සම්පන්නයි කියලා. දැන් සීල් සමාදන් වුණානේ. අපේ සීල සම්පන්න භාවයේ තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේ පිරිසිදු වෙලා තියෙන සිත, පිරිසිදු වෙලා තියෙන අපේ ආධ්‍යාත්මය තුලට මේ හොඳ නරක ටික තෝරලා බේරලා ගන්න විතරයි පළවෙනි කාරණය. පිළිතුරේ මිනිසත් භවයේ කෙලසෙන්න බලපාන පිරිහෙන දොරටු තුනක් තියෙනවා. මොනවාද? අපේ හිත, අපේ කය, අපේ වචනය. කය වචනය ක්‍රියාත්මක වෙන්නෙම කය වචනය හැම වෙලේම ඔට්ටු වෙන්නේ කවුරු කියන එකටද? අපේ හිත කියන විදිහට. අපිට දැන් මෙතනින් නැගිටලා යන්න හිතුනොත් ඒ කාගේ වුමනාවටද? අපේ හිත ඩක් ගාලා කියනෝනේ නැගිටලා ඵලයන් කියලා. එතකොට නැගිටලා යනවා. අපේ කන් දෙක හැම වෙලේම යොමු වෙලා තියෙන්නේ කොහාටද? අපේ හැම වෙලේම මේ බාහිරය වැඩ කරන්නේ ක්‍රියාත්මක වෙන්නේ හැම වෙලේම කොහාටද? බාහිර රූපවලට, බාහිර ශබ්දවලට, බාහිර දේවල් වලට, බාහිර කැළඹීම් වලට. බාහිරයේ තුල ඇතිවෙන සෑම කම්පනයකටම ප්‍රතික්‍රියා දක්වන්න උත්සාහ කරනවා අපේ හිත. දැන් උදාහරණයක් විදිහට අපි ඉඳගෙන ඉන්න තැන පොඩි එකෙක් කෑ ගැහුවොත් අපිට මොකද හිතෙන්නේ? ද්වේෂයක් ඇති වෙන්නේ නැද්ද? ඔයත්තන්ට පැහැදිලිදර බාහිර ශබ්දවලට අපි කැළඹෙන හැටි. දැන් ඔය මේ අම්මලා ඉඳගෙන දැන් මේ ඉස්සරහ ඉන්න සේරම හිටගත්තොත් ඉඳගෙන ඉන්න කට්ටියට මොකද වෙන්නේ? බනිනවනේ පේන්නේ නැහැ කියලා. ඔයත්තන්ට පේනවද අර දුටු පමණින් කේන්ති ඇවිස්සෙන විදිහ? දැන් අපි පුරුදු වෙන්න ඕන මේ මිනිසත් භවය තුල ඇහෙන ශබ්දය, දකින රූපය තුලින් කම්පාවට පත් නොවෙන්න ඕනේ. ඇහෙන ශබ්දය, දකින රූපය තුලින් කලබල වෙන්නේ නැතුව ඉන්න පුරුදු වෙන්න ඕනේ. මේකට දැන් ටික ටික මේවා ෆිල්ටර් කරලා ගන්න ඕනේ. වෙනදලි මම මේ පැහැදිලි කරන්නේ අපේ හිතට ඇති වෙන සිතුවිලි පෙරලා ගන්න පුරුදු වෙන්න. මේක කුසලයක්ද මේක අකුසලයක්ද කියන එක තීරණය කරන්න පුළුවන් වෙන්න ඕනේ. මේක කොච්චර පාප කර්මයක්ද කියන එක. මේකෙන් වරද්දක් වෙනවද මේකෙන් හොදක් වෙනවද? ඔත්තන්ට මං යෝජනා කරන්න අර වචනයක් කතා කරන්න කලින් අධිෂ්ඨාන කරලා පුළුවන් නම් මේවා තේරුම් ගන්න. මේ වචනය තුලින් කාට හරි හානියක් වෙනවද කියන එක අර තීරණය කරන්න. අපි දැන් කාට හරි තෝ කියලා බැන්නොත් මොකද වෙන්නේ? කොච්චර බැනලද්ද ඇත්තෝ? මේ වෙනකොට කුණුහරුප කීයක් විතර කියලා තියෙනවද ඔය කටවල වල? නිකම් මං කියනවට මතක් කරගන්නකො. පිට වෙන එක වචනයක් ගානේ අනෙකගේ හිත පෑරෙනවා, අනෙකගේ හිත හැදෙනවා. ඔය ගෙවල් දොරවල් සමහර දරුවෝ ඔය කතා කරන බොහෝ දෙනා අහනකොට අපි අහනවනේ. ඔච්චරටම සමහර අම්මලා ගෙනල්ලා දෙනවනේ හාමුදුරුවනේ හරි දර දඬුයි කියන එක අහන්න ටිකක් කතා කරලා දෙන්න කියලා. කතා කරලා පින්නතුනේ ඒ දරුවා අපිත් එක්ක හිතවත් වුණාම අහලා බලනවා පුතේ කුණුහරුප ඉස්සරලම කාගෙන්ද පුරුදුනේ කියලා. ඉස්සරලම කාගෙන්ද අහලා තියෙන්නේ?
තාත්තගේ. දරුවා වැඩිපුරම කුණුහර පහලා තියෙන කාගේද? තාත්තගේ. පිට මිනිස්සු අපේ දරුවෝ ඉස්සරහට ඇවිල්ලා කුණුහරුප කියනවා. දරුවා වැඩිපුරම කාට හරි බණිනවා අහලා තියෙන්නේ කොහෙද? ගෙදරදී. පැත්තොන්ගේ ගෙවල් වල එහෙම නැතුවද? දරුවෝ කියනවා හාමුදුරනේ අම්මා තාත්තගේ පැත්තට බයිනවා තාත්තා අම්මගේ පැත්තට බයිනවා. අම්මා අම්මගේ පැත්තේ හොඳ කියනවා තාත්තා තාත්තගේ පැත්තේ හොඳ කියනවා. එතකොට මේ මිනිස්සුන්ගේ වචනේ ඉඳන් අසංවරතාවය ඇති වෙලා තියෙන්නේ කොහෙද? ගෙදර. සමහර බඩදරුවෝ අම්මලා කියනවා ඒ අම්මලත් කියන අම්දුරුනේ දරුවා බඩේ ඉන්න දා ඉඳන් කුණුහරුපෙන් බැනුවා. මෙව බල්ලොන්ට කිව්වට තේරෙනවද? වාචාය සංවරෝ සාදු. බුදුරු ගන්නන්නේ මිනිස්සුන්ගේ වචනේ සංවර භාවයේ තියෙන්න ඕනේ. දන්නවද වචනේ සංවර භාවයේ කොච්චර වටිනවද කියලා? අවුලන්නත් පුළුවන් නිමණ්ඩත් පුළුවන්. මිනිස්සුන්ගේ වචනේ සංවර අසංවරතාවය කතා කරන එකේ ප්‍රියශීලී අප්‍රියශීලී භාවය තුලින් පුළුවන් මිනිස්සුන්ගේ දුක වේදනාව සැපකත් කඳුල සියල්ල තීරණය කරන්න. මේ බුදුරු දේශනා කරන්න වචනේ සංවර වෙන්න ඕනේ. අධිෂ්ඨාන කරගන්න. අද ඉඳන් කාටවත් ඕ කියලාවත් කතා කරන්න එපා. පැයක් හමාරක් කියන බණ මතක හිටින්නේ නැද්ද? ඕක මතකයි නේ. කාගේ හරි හිතක් රිදෙනවා නම් දැන් මේවා ප්‍රායෝගිකව භාවිතාවේ යොදවන්න ඕන කොහෙද? කොහෙද යොදවන්න ඕන? ඔය සමහර අම්මලා තාත්තලා කියනෝනේ දර ගෙදරට සත්තු වගේ හිටියට ගමට හරි හොඳයි කියලා. ඔය සමහර තරුණයෝ එහෙම ඉන්නවා. ගෙදර කිසි අම්මා ජාතියකට කිසි වැඩක් කරන්නේ නැහැ. මුළු ගමටම හොඳයි. අපේ අම්මලා තාත්තලා තරුණ මහත්තුරු පුරුදු වෙන්න ඕනේ. මේ බිත්ති හතර ඇතුලේ ආධ්‍යාත්මය කියන එක හදාගන්න බලන්න. එතන තමයි පහසුම. මොකද ගෙවල් වල 7-800ක් නැහැ. කී දෙනායිද? 4-5 දෙනා ඉන්නේ. ඔය ඔළුව ගිනි ගන්න තරමක් ගිනි ගන්නේ සනසීමක් නැත්තේ මේ 4-5 දෙනා එක්ක ඉන්න බැරිකම නෙමෙයි. ඔය 4-5 දෙනා තුල තියෙන විශ්වාසය නැතිකම සැකය ආදරය නැතිකම නෙමෙයි. මේක මේ ඉස්සරලම ගෙදර හදාගන්න බලන්න. ඕනිකම් ගම්මාන පිටින් හදන්න යන්න ලෑස්ති වෙන්න එපා. මේ ගෙදර ඇතුළ ගැන බලන්න. ලෝක සමගිය ලෝක සාමය රටේ සාමය වෙනතුනේ එහෙම හිතන්න පුරුදු වෙන මිනිස්සු ඇති වුණොත් මුළු ලෝකෙම ආදරය කරන්න පටන් ගන්නවා. ගාර වෝච නිවාතෝච අනෙකට කතා කරන තැන ඉඳන් ගරු කරන්න පුරුදු වෙන්න. කතා කරන තැන ඉඳන් ඔය සමහරු කියනෝනේ දහම්තුරුනේ කරපු දෙයක්වත් නැහැ කියපු දෙයක්වත් නැහැ බුම්මගෙන ඉන්නේ කියලා. ඒ බුම්ම ගන්න එක කාගේ වැඩක්ද? එකටම දැන් තීරණය කරන්න ඕනේ මම මේ කියන විදිහට හෙට ඉඳන්ම ඉන්න ඕන. හොඳද? මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල විතරයි පින්නතුනි
අර ඇත්ත හැමදාම කියන්න ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛ්‍යා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. මේ සසර දුක් කෙලවර දිනන්න මේ පින් හේතු වේවා කියලා කියන්න පුළුවන් මේ ආත්මේ විතරයි. වෛරකාරකමක් තියෙනවා නම් ඒක නැති කරගන්න පුළුවන් මේ ආත්මේ විතරයි. තරහව තියෙනවා නම් ඒක නැති කරගන්න පුළුවන් මේ ආත්මේ විතරයි. බල්ලොන්ට බලල්ලොන්ට පුළුවන් දරුත් එක්ක තියෙන තරහව නැති වෙලා මැරෙන්න ඕන හැම කියලා හිතා මැරෙන්න. මේ ආත්මය තුල කරන දේවල් වලින් වෙන්නෙම වෙනදුනි මුළු සංසාරෙම වචනෙන් පවා දිග්ගැස්සන එක. නරක ප්‍රේත තිරිසන් මේ අපායන් වල උත්පත්තිය ලබන එක. ඒ තුල අප්‍රමාණ දුක් වේදනා විඳින්න සිද්ධ වෙන්නේ. ඒ නිසා මම යෝජනා කරන්නේ මේ පින්වත් සියලු දෙනාටම අද ඉඳන් කවුරු හරි කමක් නැහැ උත්පත්තියේ ඉඳන් දන්න කාලේ ඉඳන් වෛරකාරයෝ ඇති තරහකාරයෝ ඇති සමහරු කියනවා නේද පින්නතේ ඔවුන්ගේ මලගෙදරකටවත් යන්නේ නැහැ කියලා කියනවා. ඒ මට්ටමේ ඉඳන් ඉන්න තරහකාරයෙක් දක්වා මේ බණ අහන මොහොතේ මේ තරහව නැති කරන්න ඕනේ. මේ බණ අහන මොහොතේ මේ වෛරය නැති කරන්න ඕනේ. ඔය මේ පැතිවල ගෙවල් තියෙනවද නැන්දම් මලේලි ගස්ටන? නැතු ඇති. මේ හොඳයි. ඔය නෑනගේ බෑනගේ ප්‍රශ්න මේ පවුල්වල ප්‍රශ්න සම්පූර්ණ මිනිස්සු පිච්චෙන්නේ මොනාගෙද? කවදාවත් මරණාධාර සමිතියේ ගැටලුවකට පිච්චෙනවද? ඔය තියෙන දඩයක් ආර්මයේ ගෙවල දාලා නිකන් ඉන්න මිසක්ක. තියෙන තරම කොහේ ප්‍රශ්නද තියෙන්නේ? සමීපතමයන්ගේ ගැටලු ප්‍රියයන්ගේ ගැටලු දැන් අපි තීරණය කරන්න ඕනේ ඒ සත්පුරුෂකම මම ගාව තියාගෙන මම අනෙක්ගේ අසත්පුරුෂ කොහොමද අඳුරගන්නේ? පළවෙනි කාරණේ අද ඉඳන් කතා කරන්නේ නැති මිනිස්සු එක්ක කතා කරන්න. hina වෙන්නේ නැති මිනිස්සු එක්ක hina වෙන්න පුරුදු වෙන්න. මෙම කියනකොට මේ පින්නතුන් කියයි සමහර විට හාමුදුරනේ අපි hina වුණාට එවුන් hina වෙන්නේ නැහැ කියලා. සත්පුරුෂකම කවුරු ළඟද තියෙන්න ඕන? අපි ගාවද අනුන් ගාවද? අර අපි ළඟ තියෙන සත්පුරුෂකම උඩට ගන්න. අර උදව්වක් පදව්වක් කරන්න ගියත් කියනවනේ දවුන්ට කොච්චර කෙරුවත් වැඩක් නැහැ කියලා. මේ වැඩක් නැත්තේ නෑ. වැඩක් තියෙනවා. ඒ තමයි අපේ ක්වොලිටි එක. ඒ තමයි අපේ සත්පුරුෂක. පින්නතුනේ. අර බල්ලෝ අපිට කෑවට අපි බල්ලොන්ට හපන්න යනවා. ඔය මනුෂ්‍ය ආත්ම භාවයේ ලබලා තියෙන කල්ප ගානක් දුක් විඳලා ඒ නිසා අදිෂ්ඨාන කරගන්න කාලෙකින් ලැබපු මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල වෛරක්කාරකම නැති කරලා මැරෙන්න. කාලෙකින් ලැබු මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල තරහව නැති කරලා මැරෙන්න. මම මෙහෙම දේශනා කරන්නත් හේතුවක් තියෙනවා. මේ අම්මලා තාත්තලා හිතන් ඉන්නේ ලබන ආත්මේ කවුරු වෙලා උපදී කියලාද? ඔය එහෙම සැකයක්වත් තියාගන්න එපා. කල්ප ගානක් යනකම් මනුෂ්‍ය ආත්ම භාවයක් ලබා ගන්න බැරි වෙයි. කල්ප ගානක් යනකම් පින්නතුනි ඔය වගේ ආත්මයක් ලැබෙන්නේ නැති වෙයි.
අපි අවුරුදු 7-800ක් ජීවත් වෙනවා. මම මේ බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔයත් බණ අහනකොට මැරෙන්න පුළුවන්. බොහොම පුංචි කාලයයි මේ බොහොම පුංචි කාලය තුල බොහෝ අකුසල් සිද්ධ වෙන්න පුළුවන්. මේකේ පින්නතුනේ හැම පරිමහන්න ඇති වෛරක්කාරකමක් නැහැ. මේකේ මොකක් හරි පරිමහන්න එදිරිවාදිකමක් තියෙනවා. මේකේ පලිගණ්ඩ කාලයක් තියෙනවා. මේකේ ඔට්ටු වෙලා පෙරගණ්ඩ දෙයක් නැහැ. අර සමහරු කියනවා නේද ඉවසලා ඉමු කියලා. එහෙම බලාගෙන ඉඳලවත් පලිගණ්ඩ දෙයක් නැහැ පින්නතුනේ. කවුද දන්නේ කාට කලින් කවුරු කොහොම මැරෙයි කියලාද? මේ අස්ථීරතාවයම ඉස්සර කරගත්ත ලෝකයක් තියෙන. අස්ථීරතාවයම ඉස්සර කරගත්ත ජීවිතයක් තියෙන. 90ක් රෝග 90ක් ව්‍යාධීන්ගෙන් ගහන මේ ශරීරය පින්නතුනේ ඇට මිදුළු ලේ මස් නහර වලින් හැදිලා තියෙන මේ ශරීරය කවුද දන්නේ මොකක් වෙයිද මේකට? මේකට හැදෙන්නේ නැති ලෙඩක් තියෙනවා. මේකට හැදෙන්නේ නැති රෝගයක් තියෙනවා. අපි දවසින් දවස කායිකව ව්‍යාධියට යන උදවිය. අපි දවසින් දවස මානසිකව ව්‍යාධියට යන උදවිය. දැන් මේ සියල්ලම තේරෙන්නේ පිටුනේ අර අපේ කාලය ටිකක් ඉක්මවා ගියාට පස්සේ හතරහන්දි බලංගු තියෙන කාලේ සිහිපත් කරන්න ඕන ඔය ධර්මතා ටිකක් තියෙනවා. මම මේ කියන්නේ දෙමව්පියෝ ඉන්න දරුවන්ට අධිෂ්ඨාන කරගන්න. අම්මා තාත්තා ඉන්නවා නම් මැරෙන්න කලින් ඒ කට්ටියගේ ආශිර්වාදයවත් හොඳට ගන්න. පැහැදිලිද ඇත්තන්ට මං කියන එක? මේවා සමහර දරුවන්ට කිව්වට ලොකු අවබෝධයක් නැති වෙයි. මේ ලෝකේ විශ්වීය ශක්තියක් බලයක් තියෙන දෙන්නෙක් ඉන්නවා නම් කවුද? අම්මයි තාත්තයි. අර අම්මගේ තාත්තගේ ඉඩකඩම් ගන්න පොර කනවා වගේම අම්මගේ තාත්තගේ දේපල ගන්න පොර කනවා වගේම පුරුදු වෙන්න ඕන එකක් තමයි ඒ දෙන්නම් මැරෙන්න කලින් ඒ දෙන්නගේ ආශිර්වාදය ගන්න ඕන. කොහොමද මැරෙන්න කලින් ආශිර්වාදය ගන්න? වෙනදුන ඒ දෙන්න විතරයි. සමහර අම්මලා තාත්තලා නම් ඉන්නවා තමන්ගේ දරුවන්ට හෙන ඉල්ලනවා. සමහර අම්මලා තාත්තලා ඉන්නවා වෙනදුන මේ තමන්ගේ දුවගේ කසාදේ කඩන්න වැඩ කරනවානේ. ඒ සංසාරේ වෛරක්කාරයෝ ඉන්නවා දෙමව්පියෝ විදිහට එනවා. සංසාරේ වෛරක්කාරයෝ ඉන්නවා පින්නතුනි දරුවෝ විදිහට එනවා. සමහර දෙමව්පියෝ කියනවනේ මේ උන්නම් අපේ හතුරුද කොහෙද කියලා. ඒ කවුද? සංසාරේ වෛරක්කාරයෝ පින්නතුනි. සමහර දරුවෝ කියන දෙමව්පියෝ හතුරෝ වගේ. පින්නතුනි කොහොමත් මේ ළඟින්ම අර පලි ගණ්ඩ නම් වෛරය පිරිමහන්න නම් ඈත් වෙලා දුපදින්නේ ලං වෙලා දුපදින්නේ. වෛරය පිරිමහන්න පින්නතුනි ලං වෙලා උපදින්නේ. වැත්තන්ට එක තේරෙන්නේ නැත්තම් වැඩිපුරම අපි රිද්දගන්නේ ළඟ ඉන්න උදවියගෙන්ද ඈත ඉන්න උදවියගෙන්ද? අපේ සමීපතමයෝ හින්දා. දැන් මේ ඉන්න මෙතන ඉන්න අම්මලාට තාත්තලාට කවදාවත් දුකක් ඇති වෙනවද පිට දරුවෙක් බැන්නට? තමන්ගේ ලෙයින් මසිජ්ජාතක කරපු දරුවෙක් අනම්මනම් කිව්වොත් අර අපේ සමීපතමයෝ නිසාමයි බොහෝ දුරට අපේ
දුක වේදනාව කඳුල කියන එක අපට ඇති වෙන්නේ. මම අර දරුවන්ට යෝජනා කරන්නේ මැරෙන්න කලින් එක දවසක් හරි තියෙන්න ඕන දරුවෙකුට ජීවිතේ අරන්නේ තාත්තා ගාවට ගිහිල්ලා මන්ද මේ බෙදලුව කරනවද කියලා. බුදුහාමුදුරුවෝ උගන්නලා තියෙන්නේ පින්නතුනි උණු වතුර ටික උණු කරලා නාවන්නලු. කාවද? අම්මයි තාත්තයි. දැන් ඔය කවද්දන්තිමේට අම්මට උණු වතුර හැලියක් ලිපේ තියලා දුන්නා. ඔහොම නිකන් බනහන ගමන් කල්පනා කරන්න බෑ. කවද්දන්තිමේට මම මේ තරුණ දරුවන්ගෙන් අහන්නේ තාත්තගේ රෙද්ද පෙරෙද්ද හොදලා දුන්න. අපේ දරුවෝ කරනවද එහෙම ඇවිල්ලා? ඔයත් දැකලා තියෙනවද මරුණාම හිතෙන්නේ නැද්ද සමහරක් මිනිහ දැක්කහම කයි කියලා බදාගෙන. මරුණාම නෑ. තාත්තා ජීවත් වෙලා ඉන්නකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා උණු වතුර ටික උණු කරලා නාවන්නලු. සුවඳ තෙල් ගල්වන්නලු කාගේ? අම්මගේ තාත්තගේ. එම සිද්ධාලේපවත් ගාලා තියෙනවා දන්තිමේට කවද්ද ගෑවේ වෙලා. ඔව කරන්නේ නැහැ පින්නත. ගෙදර ඉන්න දරුවෙක්වත් කරනවා. හැබැයි ඉතින් අර අම්මලා තාත්තලා දැනගන්න ඕන ඒවා. ඔය හන්දාවේ කෙලලා ආපුවාම කෙලලා කියන්නේ බීලා ආපුවාම ඔව කෙරියගේ. මේ පැතිලු බොනවද නැහැ. නැත්නම් ඉතින් මේ හොඳයි. අත්තුන්ගේ රියැක්ෂන් වලින් මට තේරෙන්නේ සේරටම වඩා මෙහෙ බොනවා කියලා. අම්මා තාත්තා වුණත් පින්නතුනි තියෙන්න ඕන මොකක්? අර බුද්ධෝවිය මාතා බුද්ධෝවිය පිතානේ. බුදුහාමුදුරු අම්මවයි තාත්තවයි කොතනින්ද තිබ්බේ? සමාන කරේ බුදුන්ට. එනිසා මම මේ දරුවන්ට යෝජනා කරනවා. උන්වහන්සේ උගන්වනවා සුවඳ තෙල් ගල්වන්නලු. ඒ විතරක් නෙමෙයි සම්බාහානය කරන්නලු. කාවද? අම්මයි තාත්තයි. තියෙන්න ඕන මේ සෑම දරුවෙකුටම අර මම මගේ තාත්තගේ ඔළුවේ තෙල් ටික ගාලා තියෙනවා. මම්මගේ තාත්තගේ කසාද බැන්දත් කමක් නෑනේ. තාත්තා කකුල අරගෙනනේ ධනිය උඩින් තියාගෙන ඔය ඒ කකුල් දිහා බලන්න. ඇඟිලි කරු ඈත්තනකම් මහ පොළවේ හැප්පුණේ කවුරු හින්දාද කියලා හිතන්න. අපි මේ යෞවනයේ තුල දඩබ්බරකම් කරන්න. මේ කකුල් හිටගෙන හිටියානම් හිටියේ මහන්සි වුණානම් මහන්සි වුණේ. කවද්ද අන්තිමට එහෙම තාත්තා කකුල අරගෙන තෙල් ටිකක්වත් ගෑවේ. මේවා කරලා තියෙන්න ඕන පෙන්නතුනේ. ඊට වඩා මොකක්ද තාත්තට දෙන්න තියෙන මානසික අල්ලස? ඒ තාත්තට කොච්චර සතුටුද? ඒ තාත්තට කොච්චර සැනසීමක් තියෙනවද? අපේ තාත්තලාට සතුටු නැද්ද දරුවෝ ඇවිල්ලා එහෙම කරනකොට? දරුවෙක් තුලම තියෙන්න ඕන අම්මා කෙරෙහි අර ගිහිල්ලා අම්මගේ අත පපුවට තියාගෙන ඉන්න පුරුද්දක් තියෙන්න ඕන. අම්මගේ අත් දෙක අරගෙන භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ සුවඳ තෙල් ගල්වන්නලු සම්බාහානය කරන්න. එහෙම නිකමටවත් අම්මගේ තාත්තගේ අතපය පොඩි කරලා තියෙනවද? සෑම දරුවෙකුටම මතක් වෙන්න ඕන අම්මගේ අත් දෙක ගන්නකොට මේ අත් දෙකෙන් මට කොච්චර කණ්ඩ බොණ්ඩ දීලා ඇද්ද? ඔහොම්මම අපේ නහය කට බලන්න. ඔහොම්මම අපේ ඔළුව බලන්න. අපේ මේ කන් දෙක හැදුවේ කවුද? මේ ඔළුව මෙච්චර ලස්සනට රවුම් කරේ කවුද? අම්මලා නෙමෙයි.
එහෙම හිතලා තියෙනවා සම්මජාතියකට. මෙච්චර ලස්සනට ඔට්ටු තට්ටු වෙන්නේ කවුරු හින්දාද? මේ හිතන්න ඕන ධර්මතාවයන් වලට ආගමක් තියෙනවා. මේ හිතන්න ඕන ධර්මතාවයන් වලට ජාතියක් තියෙනවා. දරුවෝ දෙමව්පියෝ කෙරෙහි දෙමව්පියෝ දරුවෝ කෙරෙහි ඇති කරගත යුතු මහා විශිෂ්ට දේශනාවක් පින්නතුනි මේ. එතකොට කවදාවත් වෛරයක් කමනාපකමක් ඇති වෙන්නේ නැහැ. දරුවන්ට මතක් වෙන්න ඕන මේ අත් දෙකෙන් කොච්චර රෙදි හොදලා ඇත්ද කොච්චර කවලා ඇත්ද ඇති දැඩි වෙලා උස්මහත් වෙන කම්ම කෙරුවේ කවුද? අම්මා. එනිසා මතක තියාගන්න. මෙහෙම කරන්න ඕන අම්මලාට සමහර අම්මලා කියනවා හාමුදුරුවනේ පිටියට හේතු කරලා කියනවලු කරාඹුතෙක් ගලවලා දෙන්න කියලා. මේ ඕන තරම් මෙහෙ මොනවාද නැති මද්ද්‍රව්‍යයක් කියන්න බලන්න. තියෙනව නෙමෙයි නැති ඒවා. මෙච්චරටම ඇබ්බැහි වෙලා විනාශ වෙලා අම්මා තාත්තා අමතක වෙන මට්ටමටම අපේ වර්තමාන සමාජයට මං කියන්නේ බින්නතුනි අර විදිහට හිතලා ඒ අත් දෙක දෝතට ගන්න ඕන දරුවෝ දැන් මොකද්ද උරු වෙන්නේ? අම්මගේ බෙල්ල බිත්තියට තියලා කරාඹුතේ ගලව ගන්න හදනවා. ඕන තරම් එහෙම ඉන්නවා. මේ බින්නතුනි ගේට්ටුවක් කරලා දාලා යන්න පුළුවන්ද කොහෙද? ගලවන්නේ නැද්ද බල්බ් එකේ ඉඳන්? ඇයි? හරියට කුඩු වලට ඇබ්බැහි වෙලා. හරියට අයිස් වලට ඇබ්බැහි වෙලා. විවිධ මත්ද්‍රව්‍ය. තමන්ගේ ලේන් මසින් ජාතක කරපු දරුවගේ දුවගේ පුතාගේ නේ ඔය සමහර අම්මලා කියනවා හාමුදුරුවනේ කෙල්ලගේ කොටහලු මංගල්‍ය දවසේ දාපු චේන් එක අද කඩාගෙන ගියා කියලා. කවුද? තාත්තා. කඩාගෙන ගියාලු බේරලා ඉක්මනට ගේන්නක්. එහෙම ඕන තරම් තියෙනවා. අර විදිහට අම්මා තාත්තා කෙරෙහි හිතන්න ඕන දරුවෝ මේ උසස් පෙළ පන්තියේ ඉන්නේ. සමහර විට සාමාන්‍ය පෙළ පන්තියේ. ඒ දරුවන්ගේ භාවිතාව හරි නරකයි. එනිසා මන් තරුණ මහත්තුරුන්ට අපේ දරුවන්ට බොහොම ඕනෑකමින් කියන්නේ සේරම නවත්තලා දාන්න. සේරම නවත්තලා දාන්න. මේ පුංචි දරුවගේ ඉඳන් සාක්කුවේ මත් පෙති කාඩ් පොඩි දරුවෝ කනගාටුව ඒ සේරම අවුරුදු 20ට අඩුයි. ඒ කිසිම කෙනෙකුට අම්මා තාත්තා කෙරෙහි දයාවක් ඇති වෙන්නේ නැහැ. ඒ කිසිම කෙනෙකුට අම්මා තාත්තා කෙරෙහි අර විදිහට හිතෙන්නේ නැහැ. ඒ විදිහට හිතන එක දරුවෙකුටවත් දුංගල පළුවක්වත් කඩේකින් ගන්න හිතෙන්නෙත් නැහැ. ඇයි? අම්මගේ තාත්තගේ ආශිර්වාදය ලැබෙන්නේ නැහැ. දරුවෝ පුරුදු වෙලා නැහැ දවසකට සැරයක්වත්. අරත් පිළිගන්න ඕනේ දර අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන් කියලා. මතකද ධර්මාතු පෝසක ජාතක කතාවේනේ. නැව කැඩුනට පස්සේ බෝධිසත්වයෝ අම්මා කරේ තියාගෙන පීනගෙන ඇවිල්ලා ගොඩින් තිබ්බ ගමන් අම්මා මොකද්ද කිය? මගේ පුතා මතු බුදු වෙන්න ඕන. බුදුනේ නැත්. බුදු වුණා. අර පේනවා ධම්මලාගේ තියෙන ආශිර්වාදේ තරම. අම්මගේ තාත්තගේ කටින් කියවෙන්න ඕන. අර මගේ දරුවන්ට කිරීතුරුව වාගේ හරියන්න ඕන කියලා. ඒ වෙනුවට සමහර දෙමව්පියෝ ඉන්නවා පින්නතුනේ.
පුදුම විදියට දෙස් දෙවල් තියෙනවා දරුවන්ට. මං දෙමව්පියන්ට කියන්නේ කවදාවත් දරුවන්ගේ අයහපත පතන්න එපා. කවදාවත් දරුවන්ගේ ඔය දරුවන්ට වරදින්න කියලා එහෙම නිකම්මටවත් කියන්න එපා. හේතුව අම්මගේ තාත්තගේ වචනවලට පණ පිහිටවන්න පුළුවන් පින්නතුනේ. අම්මගේ තාත්තගේ වචනවල පුදුම ආශ්චර්යයක් තියෙන. පුදුම හාස්කමක් තියෙන. එනිසා ගෙදර අම්මා තාත්තා දරුවෝ මං විශ්වාස කරනවා තෝ හෙට ඉඳන් ඔය විදිහට ජීවත් වෙයි. ඔය ගම්පොළ මුදලාලි කෙනෙක්. මතකද පින්නතුනේ අර යට වුණා සේරම දිට්ටා කුණාටු ඇවිල්ලා. සේරම මිනිස්සුන්ගේ නැත්තටම නැති වුණා. නැත්තටම නැති වුණාට පස්සේ මිනිස්සුන්ගේ ඔළුවට ආවේ මිනිස්සුන්ගේ මනසට ආවේ මොකක්ද? අවසානයේ ගෙදර ගිහිල්ලා ඉන්නකොට මට කියනවා හාමුදුරුවනේ බිරිඳ ගිහිල්ලා තිබ්බුවා හම්බෙච්ච මලු මොනා හරි වලුනවත් මිනිස්සුන්ට කණ්ඩ බොණ්ඩ පිගක් නැහැ. අර සාස්පාන් තැටියක දාගෙන කණ්ඩ ගත්තා. මම මේ අපේ තාත්තලාට මහත්තුරුන්ට කියන්නේ අර ගෙදර බිරිඳ දරුවෝ එක්ක බත් ටිකක් කාලා බුදිය ගන්න වෙලාවක් එනවනේ. ඒ වෙලාවෙ එක එක එක්ක බොණ්ඩ යන්න දාගන්න එපා. ගෙදර දරුවොත් එක්ක බිරිඳත් එක්ක ඉන්න වෙලාවක් එනවා. ඒ වෙලාව දරුවන්ටත් මේ කියන්නේ. අම්මා තාත්තා එක්ක ඉන්න හැමදාම මේ වෙලාව වෙන්නේ නැහැ. ඒන බොහොම පුංචි වෙලාව නාස්ති කරගන්න එපා. අපිට සැනසීමක් තියෙන මුදලාලි කියනවා හාමුදුරුවනේ බිරිඳටයි දරුවන්ටයි කාලෙකින් මම බට්ටි කනලා කවන්න පටන් ගත්තා. කාලෙකින් මම එනම් පින්නතුනේ පිගන් තිබ්බේ නැති හින්දා කිව්වා. ඒ මනුස්සයා කියනවා හාමුදුරුවනේ මුළු ලෝකෙම හම්බුණා වාගේ මට හරි සතුටුයි. එහෙම තියෙන්න ඕන පින්නතුනේ ගෙවල් වල. වැළඳ ගැනීම තියෙන්න ඕන. ඕ නෑ දැන් ඔය මේ පැත්තෙම යර අවුරුදු 19ක් විතර ඇති. කොල්ල හැප්පිලා මම මල ගෙදර ආවා. බයිසිකලේ. මේ තාත්තා කොල්ලගේ මිනිය බදාගෙන අඬනවා. ඒකලා කියනවා හාමුදුරුවනේ හරි ආසයිලු කොල්ල ගෙදර ආපුවාම අර පොඩි වෙලාවක් හරි කොල්ලයි කරට අත දාගෙන ඉන්න. ඒ හින්දා ඒ වුණාට ඉතින් අර එව්ව කෙරුවේ නෑලු වැඩි ආදරේ පෙන්වන්න බැරි හින්දා. ඒ කියන්නේ ඒක වැඩි ආදරේ පෙන්නලා බැරි. දැන් මොකද කරන්නේ? මිනිහ බදාගෙන අඬනවා. හරි ඉක්මනට නැති වෙන්න පුළුවන් පින්නතුනේ. ඒකයි මේ මෙහෙම දේශනා කරන්නේ. වර්ණායක සාමසර කන්ද නාය යනකොට හන්දෑවේ 5:06ට විතර වැහලා සේරම එක තාත්තා කෙනෙක් කියනවා හාමුදුරුවනේ අර පොඩි එකාගේ උපන්දිනේ තාත්තට අමතක වෙලා. පහුදා උදේ ගෙදර යනකොට බිරිඳත් එක්කත් දබර වෙලා ගිහින් තියෙනවා. හන්දෑවේ ගෙදර එනකොට අර මුළු ගම්මානෙම යට වෙලා. තියෙන එකම කනගාටුව මොකක්ද? යට වෙච්ච එක ස්වභාවික අනතුරක්. ඒක මට විතරක් නෙමෙයි හාමුදුරුවනේ මුළු ගමටම වුණා. මම කියපු විදිහටම කියන්න. ගෑණි මාත් එක්ක තරහෙන් හාමුදුරුවනේ මැරුණේ කිව්වා. ඊට පස්සේ කිව්වා කොල්ලගේ උපන්දිනෙත් මට අමතක වුණා කිව්වා. අපි අපේ ඔය සමහරු කියනවනේ අර පඩි ගත්තාම කරන්නම් හම්බුනහම දෙන්න. මේ පාර බැරි වුණා ඊළඟ පාරවත් යන්න ඕනේ. ඔය ඔව්ව සේරම හරියනවනේ පින්නතුනේ මැරුණා කියලා දැනගත්තාම ගිඩි ගාලා ටිකට් දාලා එන්නේ නැද්ද ලංකාවට? මැරුණාම එන්නවද? මැරුණාම නැති නිවාඩු හම්බෙන්නේ නැද්ද? මැරුණාම නැති සල්ලි හම්බෙන්නේ නැද්ද?
එහෙම නෙමෙයි අර යුතුයකම් ටික කරලා තියන්න බලන්න. එක වචනකින්වත් මොහොතකටවත් අපි මත අපි වෙනුවෙන් යැපෙන අපි මත නඩත්තු වෙන ඒ පුද්ගලයෝ අර අත්ත සම්මා පණීදෙච ඇත්තෝ අධිෂ්ඨාන කරගන්න ඔය ඇත්තොන්ව මනවින් පිහිටුවා ගන්න. දැන් පින්නතුනි මම මේ කියපු විදිහට ඉන්න බැරි වෙන්න අර පුබ්බේච කත පුඤ්ඤතා පෙර කරන ලද පින් ඇති භාවයේ බලපාන. පෙර කරන ලද පින් ඇති භාවයේ අඩුවක් තියෙනවා නම් මිනිසත් භවයේ ලැබලා තියෙන්නේ මොකේද? අනේ හිස්තම් පුරව ගන්න පින්නතුනි. ඔය සමහරව ඉන්නව නේද දැන් මේ පැතිවල නම් ඉතින් බොහෝ දුරට ඇති. ඔය උදේට කන්නේත් නෑ දවල්ට කන්නේත් නෑ. උදේ නැගිටපු ගමන් ඔය බොන කට්ටිය ඉන්නවද මේ පැතිවල? ඔය සමහර ඔය පොල් කඩන මාමලා හැම බලන්න. ඒ පොල් කඩන්න එක්කන් එන්න ගියපුවාම සල්ලි වලට කලින් අරක්කු දෙන්න එපේ. එහෙම අපූර්වට බීලා පොල් ගස් ටිකේ බඩ ගන්න විත්තියක්වත් නැහැ. බඩගින්න වැඩිම වුණොත් පාන් කෑල්ලක් කාලා කාට එකක් බොන. පිටිකෝ කිරි එක හදලා දුන්නත් බොන්නේ නැහැ. කොහොමද පින්නතුනේ අපි බඩගින්න ඉන්නකොට කාට බීවොත් එහෙම මැරෙනවනේ. එහෙම බහින රෝගයක් නෑ. පින්නතුනේ නයි පොළොංගු ගැහුවත් විසක් නගින්නේ නැහැ. කවදාවත් සෙරෙප්පු දෙකක් දානවද? මේ කටු දෙකට කැඩනවනේ යටිපතුල් වලට ඇවුනහම. එහෙම ඔය ඉන්නවා සමහර පැදිවල. අතොන්ට මතක් වෙනද අපේ ගමේ අහවලා වායි කියලා. හොඳට ඔරොත්තු දෙන්න. අපි දැන් මොකක්ද ඇත්තුන්ගේ අපේ තියෙන වෙනස? මොකද ඥානවල වෙනසක් තියෙනවද? නැහැ. යමක් නොලැබෙන්න සංසාරේ බලපාපු අකුසලයක් ඇති. හැබැයි තුරුන්ගේ සරණින් නිරෝගී සම්පත්තිය පිහිටන්න හම්බෙලා තියෙනවා පින්නතුනේ. තුරුන්ගේ සරණින් නිරෝගී භාවය ලැබිලා තියෙනවා. ඒ හින්දා අධිෂ්ඨාන කරන්න ඕනේ ඔය අපිට නැති අනුන්ට සමහරක් දේවල් ලැබුණාම හූල්ලන එක නවත්තන්න ඕනේ. අපිට නැතුව වෙන කාට හරි ලැබුණාම ඔය ඊර්ෂ්‍යා කරන්න යන්න එපා. අපිට නැති දෙයක් කවුරු හරි විඳිනවනම් අපිට නැති දෙයක් කවුරු හරි ළඟා කරගන්නවනම් ඔය ඒවට ආශිර්වාද කරන්න පුරුදු වෙන්න. මේ පැත්තවල ඉන්නවද එහෙම ඊර්ෂ්‍යා කරන මිනිස්සු? නැතුව ඇති මේ. ඒ ඉතින් මෙහෙම මොකවත් නැහැ. මිනිස්සු හරි ඊර්ෂ්‍යයි. මිනිස්සු අනේකට ලැබෙනවට හරි අකමැති. කවුද මේ මිනිස්සු කියලා කියන්නේ? ඔය ඇත්තෝ. දැන් අර අදිෂ්ඨාන කරගන්න මම එහෙම වෙන්නේ නැහැ. ඔය පින්නතුනි දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට කැමති නැහැ. සමහරව ඇවිල්ලා බෝධි පූජාව තියලා යනවා. මොකක් හරි හොඳ රස්සාවකට ඉල්ලුම් පත්‍රය දාලා. අපි අහනවා තනියම. ආමුදුරනේ අපේ පවුලේවත් කාටවත් කියන්න එපාලු. ඇයි ඒ? අර එහෙම රස්සාවක්වත් හම්බෙනවට කැමති නැහැ පින්නතුනි. එහෙම නිකන් සැකයි වගේ නම් ඔය ණයට හරි කමන්නේ ටයිල් කට 100ක් 200ක් ගෙදරට ගෙනල්ලා බාන්නකො පේන්න. මිනිස්සුන්ට පුදුමෙන එකපාර මෙව මොකද මේ ටයිල් අල්ලන්නේ කියලා. අර මිනිස්සු පුදුම විදිහට අනුන් ගැන හොයන. පුදුම විදිහට අනුන් ගැන විඳවන. එනිසා එහෙම පුද්ගලයෙක් වෙන්න එපා. නිරන්තරයෙන් ආශිර්වාදාත්මක හැඟීමක් තියෙන කෙනෙක් වෙන්න. නිරන්තරයෙන් අනෙකට සත ශාන්තිය සමෘද්ධිය ආරක්ෂාව පතන කෙනෙක් වෙන්න. වෙනතුනි මේ ටිකක් තියෙන්න ඕනේ අර ගමට වඩා ගෙදර තමයි තියෙන්න ඕනේ. ඔය
මම නැවත නැවත දේශනා කරන්නේ පවුල පන්සල වගේ තියාගන්න. මෙහෙම කියනකොට සමහර වෙනවනේ මේ පන්සල් පවුල් වගේ කරගන්න. ඒ පවුල පන්සල වගේ නඩත්තු කරන්න. ඇයි පවුල පන්සල වගේ තියාගත්ත කිය. පේනව නේද පන්සලේ තියෙන හික්මීම. පන්සලේ තියෙන සීල සම්පන්න භාවය. සමහර දෙමව්පියෝ කියනව නේද දරුවන්ට තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. එහෙමවත් කියන්න එපා. සමහර දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ දැන් මම මේ දරුවන්ට කියන්නේ හොඳ. මෙතන ඉන්න දෙමව්පියෝ ඉන්න දරුවන්ට හාමුදුරුවනේ ලොකු පුතා කතා කරන්නේ අම්මට කතා කරන්නේ කුණුහරුපේ. තාත්තට කතා කරන්නේ කුණුහරුප කියලා. දෙමව්පියොන්ට කතා කරන්නේ තාතෝ කියලා. සමහර දරුවෝ අම්මට ගහලා එළවන. සමහර දරුවෝ තාත්තට ගහලා එළවන. එනිසා එහෙම පුද්ගලයෙක් වෙන්න එපා. හේතුව අපි බොහොම ටික කාලයයි මේක ජීවත් වෙන්නේ. අපි අපේ කියලා ගොඩනගන අර පින්නතුන්ට පේනවන්නේ දැන් මැද පෙරදිග යුද්ධය විශාල විදිහට තියෙනවා. ඒක මගේ බොහොම හිතවත් දායකයෙක් ව්‍යාපාරික මහත්තයෙක් කියනවා හාමුදුරුවනේ රත්තරම් බඩුවේ සල්ලි සේරම තියෙනේවා ටික දැන් බෑග් එකට දාලා මේසෙ උඩින් තියලා තියෙනවා. මගෙන් අහනවා මොකද කරන්නේ දැන්? බැංකු යන්න බෑ. ජීවිත කාලයක් හම්බ කරපුවා මේ වෙනදුනේ බිලියන ගාණක් ණය ගන්න. මොකද්ද කරන්නේ කියලා කරන්න දෙයක් නැහැ. කිසිම පිහිටක් නැහැ. කිසිම සරණක් නැහැ. අපි ඔට්ටු වෙන මේ ඉඩම් මේ දේපල මේ සල්ලි අත්තාහි අත්තනෝ නැති අපිත් නැති වෙලා මැරෙන්න තීන්දුව වෙලා ඉන්නේ අපි. වෙනදනේ මේ මේස උඩින් වතුර වීදුරුවක් තිබ්බොත් එහෙම ඕක මට ආපහු ගන්න බැරි වෙන දවසක් එනවා. එහෙම එන්නේ නැත්. මේ බට්ටික කා ගන්න බැරි වෙන දවසක් එන්න මොනවාද පින්නතුනි මේක බේර ගන්න තියෙන වෛරක්කාරක මොනවාද මේකේ පිරිමහා ගන්න තියෙන එදිරිවාදික අනේකට පැනලා තලලා පෙළලා දොස්පරොස් කියලා මොනවාද ලං කර ගන්න තියෙන. ඒ නිසා 1000ක් වැරදි තිබ්බත් කමක් නැහැ. අද ඉඳන් අතීතං නානුසෝචන්ති නප්පචප්පන්ති නාගතං පච්චුප්පන්නේන යපි. අතීතය ගැන හිතන එක දැන් නවත්තන්න. අතීතයේ අඩුපාඩු වෙලා ඇති වැරදි වෙලා ඇති සුදුසු ප්‍රදේශයේ දැන් ලැබිලා තියෙනවා ඒවා සකස් කරගන්න. පෙර කරන ලද පින් ඇති භාවයට බණ අහන්න හිතලා තියෙනවා. මනවින් පිහිටුවා ගන්න හිතලා තියෙනවා. මේ උතුම් වූ මංගල කාරණය අදිෂ්ඨාන කරගෙන පින්නතුනේ ඔය කලබල වෙන්නේ නැතුව ඉන්න. කම්පා වෙන්නේ නැතුව ඉන්න. අර නිකමටවත් කටට ආවටවත් කියන්න එපා. කියනෝනේ දොවුන්ට නම් හොඳක්වත් වෙන්න එපා කියලා. මං කියන්නේ අර එහෙමවත් කියන්න එපා. අපිට අපේ ගේ දොර නැති කරලා ඇති. ඔය සමහර සහෝදරයෝ ඉන්නවනේ මොකක් හරි ඔය වමට ගහලා හරි නේ අම්මගේ තාත්තගේ කොහොම හරි වැඩිපුර කොටසක් අල්ල ගන්නවා. එතකොට අනිත් පැත්තේ පාර්ශවය මොකද කියන්නේ? කියනෝනේ දොවුන්ට ඔය yaadෙන්න එපා කියලා. පින්නතුනේ එහෙමවත් කියන්න එපා. මගේ එකම යෝජනාව තමයි අනේ භාසතිවා කරෝතිවා කියයි නම් හෝ කරයි නම් ඒවා තමයි පින්නතුනේ පව් වෙන්න ඒවා තමයි එක්ක පිං වෙන්න හිත මුල් වෙලා කරන කියන ඒවා.
එක අකුසලයක්වත් මිනිස්සුන්ගේ වෙනස්වීම් තුළ ඒවා දරාගණ්ඩ බැරි වුණහම හොඳට කොච්චර හිටිය. මොකද වෙන්නේ? අපි වෙනස් වෙනවා. අපි හරි අනෙක් ඉක්මනින් අනෙක් පැත්තට දෙස් දෙවල් තියෙනවා. මම කියන්නේ අපි අපේ කොලිටි එක තියාගන්න ඕනේ. මරණ මංචකේ අනිත් පැත්ත මේ පැත්ත පේනකොට එළව මෙලොව දෝලණය වෙනකොට අපේ සිහියට තියෙන්නේ අපේ මනසේ තියෙන්නේ වෙනතුන අර මම කරගත්ත පින් ටික විතරයි. මරණකොට මතක් වුණොත් එහෙම මම කවදාවත් කිසි කෙනෙකුට තෝවත් කියලා නෑ කියලා. වෙනතුන මේ තිබ්බට පැයක් ගිහිල්ලා තියෙන්නේ හොඳ. මරණකොට මතක් වෙනවා නම් අපිට මම කවදාවත් කාගේවත් හිතක්වත් රිද්දලා නෑ කියලා. අද ඉඳන් අධිෂ්ඨානශීලී වෙන්න. අර නිකමටවත් බොරුවක්වත් කියන්න එපා පින්නතුනේ. කවුරුවත් රවට්ටන්න එපා. හොඳට මතක තියාගන්න. විශේෂයෙන්ම දෙමව්පියන්ව. මම කියන්නේ නිකමටවත් අපි සංසාරේ පුදුම විදිහට රැවටෙනවා. අපිට දැන් වරදින තරමක් වරදින්නේ ඇයි? සරුදේ සරු විදිහට දකින්න નિසරුදේ નિසරු විදිහට දකින්න බැරුව යනවා. ඒ නිසා අපි ප්‍රාර්ථනා කළොත් මුළු සංසාරෙම සරුදේ සරු විදිහට දකින්නත් નિසරුදේ નિසරු විදිහට දකින්නත් යහපත්තේ යහපත් විදිහට වැළඳ ගණ්ඩ අයහපත විදිහට දකිින්ඩ අපිට තුරුණන්ගේ ආශිර්වාදය රත්නත්‍රයේ පිහිට ලැබේවා සාදු කියල ප්‍රාර්ථනා කරන්න. ඔය පුළුවන් වෙලාවට මන්නන් කියන්නේ මෙවා අපේ මේ තරුණ මහත්තුරු කරනවනන් වඩා හොඳයි. අර බල්ලෙකුට වතුර ටිකක් බොණ්ඩ හරි කමක් නෑ ටැප් එකක් හරි අරින්. පැහැදිලිද මං කියන්නේ? අර සතෙකුට වතුර ටිකක් බොණ්ඩ ටැප් එකක් හරි අරින්න හිත පහළ වෙන්න ඕන. පින් සිද්ධ වෙනවා. අපේ තරුණ දරුවන්ගේ සිත් සතන් වලට එන්න ඕනේ. අර මාසෙකට සැරයක් විතර මේවා ඉතින් ඔය සේරම කරන්න පුළුවන් නම් බැරි වෙයිද දන්නේ නැහැ. ඕම් මන් දැන් තමයි කියන්නේ රුපියල් 100ක් හරි වියදම් වෙන පින්කම. බෙල් 150ක් විතර සිගරට් එකේ ගාන හොඳ. අර එක කොපි පොතක් අරගෙන දෙන්න කාට හරි පැහැදිලි නැද්ද මේ පැතිවල අසරණ දුප්පත් දරුවෝ එකක් දෙන එක නම්බුවට කල්ලන්නම් පොත් 15ක් විතර දෙන්න. නමුත් මේවා කරන්න පුළුවන් මේ බොහොම ටික කාලයයි පින්නතුනේ. සතෙකුට බත් මුලක් හරි ලෙහන්න පුළුවන් බොහොම පුංචි කාලේ. ටික මේවට හුරු වෙන්න. අපි නිකම්ම හැදෙනවා. අනිකගේ දුකට වේදනාවට කඳුලට බඩගින්නට අවධානය යොමු කරන්න හුරු වෙනවා කියලාම කියන්නේ. අපිව මෛත්‍රී සහගත වෙනවා. අපි සීල සම්පන්න වෙනවා පින්නතුනේ. ටික පුරුදු වෙන්න. කවුරු හරි බනිනකොට ඉවසන්න. ටික පුරුදු වෙන්න. කවුරු හරි කලබල වෙනකොට ඒක කලබලයක් විදියට දකින්න. අපේ තරුණ දරුවන්ට මේවා හරි වැදගත්. තරුණයෙක් වුණාම හොඳ අභිමානයක් තියෙන්න ඕනේ. ඒ අභිමානය තුල තියෙන්න ඕනේ හොඳ ඉවසීමක්. ඒ ඉවසීම තුල තමයි තියෙන්නේ තරුණයාගේ පෞරුෂය කියන එක. එනිසා අනාගත ලෝකයේ අභියෝග ජය ගන්න අපේ තරුණ දරුවන්ට විශේෂයෙන්ම කියන්නේ කාටවත් අහු වෙන්න එපා. අසුරු නිසුරු කරන කෙනා දිහා බලන්න. මේ මිනිස්සයා අසුරු කරපුවාම මේ යාළුවා අසුරු කරපුවාම
මට හරි ගියාද මට වැරදුනාද කියලා කල්පනා කරන්න. මගේ අම්මා තාත්තා කැමතිද අකමැතිද කියන එක. සමහර දෙමව්පියෝ කියන හාමුදුරනේ කොල්ලට කිව්වලු රහවල්ලු ආශ්‍රය කරන්න එපා කියලා. එතකොට කොල්ලා කිව්වලු තොපි කියන විදිහට හිටියොත් මට සමාජයක් නැති වෙනවා කියලා. ඔය යෞවනයේ තුල ගිනි කන වැටිලා සමහර විට ඇත්ත පේන්නේ නැහැ. අපි හරි කියලා විතරයි තේරෙන්නේ. එනිසා මම ප්‍රාර්ථනා කරනවා අපේ තරුණ මහත්තුරුන්ගේ දරුවන්ගේ අනාගත ලෝකේ අභියෝග ජයගන්න තුරුණන්ගේ ආශිර්වාදය ලැබේවා සාදු කියලා පතන්. ඒ වගේම පින්කමට දායකත්වයේ දක්වපු සෙන්රත් දේශප්‍රිය මෛත්‍රී අරවින්ද මහතා ඇතුළු විහාරාධිපති ගෞරවනීය අපේ නායක මාහිම්පාණන් වහන්සේට පිං සිද්ධ වේවා. අපේ නායක හාමුදුරුන් වහන්සේ මං කලිනුත් එකපාරක් මෙහෙ වැඩියා. උන්වහන්සේ හරි කරුණාවන්තයි, උන්වහන්සේ හරි නිහතමානී. උන්වහන්සේට කිසිම ආගමක ભેදයක් නැහැ. උන්වහන්සේත් එක්ක අපේ කතෝලික අම්මලා තාත්තලාත් ඉන්නවා, බෞද්ධයෝත් ඉන්නවා. එනිසා පින්නතුලි මුළු ලංකාව පුරාම මේ බෞද්ධ ප්‍රබෝධයක් ඇති වෙලා තියෙනවා. ඒ බෞද්ධ ප්‍රබෝධයේ ආනුභාවයෙන් ජාති ආගම් ભેදයකින් තොරව එක්කහු වෙලා තියෙනවා. ජාති ආගම් ભેදයකින් තොරව බණහන. වෙනදින මම පහුගිය දවස්වල ත්‍රිකුණාමලයේ දේශනාවකට වැඩියා. නගරයේ තියෙන විශාලම ක්‍රීඩාංගන මුස්ලිම් තරුණයෝ, කතෝලික දරුවෝ, මේ දෙමළ අම්මලා තාත්තලා අඬා කියනවා අපේ ඉතිහාසයේ පළවෙනි වතාවට මේ ක්‍රීඩාංගනේ බණහන් එක්කවුනේ. මේ රටට ආශිර්වාදයක්. පින්නතුනි, ජාතික සමගිය, ආගමික සමගිය, මිනිස්සුන්ට මිනිස්සු තුල විශ්වාසය ගොඩනගෙන්න ඕන. පළුදු තිබිලා හරියන්නේ නැහැ. අනේකගේ දුක වේදනාව කඳුල බඩගින් අඳුරගන්න පුළුවන්, අනේකට ගරු කරන්න පුළුවන් සත්පුරුෂෝ බිහිවෙන්න ඕන. ඒ නිසා අපේ නායක හාමුදුරුවන්ගේ මේ ව්‍යායාමයේ මත ඒවා මල්පල දරලා තියෙනවා. අපේ නායක හාමුදුරුව ඇතුළු මහා සංඝරත්නයට පිං සිද්ධ වේවා, නිරෝගී භාවයේ ලැබේවා සාදු කියලා පතන්. බණ අහන්න ආපු අම්මලාට, තාත්තලාට, දූ දරුවන්ට මම ප්‍රාර්ථනා කරනවා පින්නතුනි, ලෙඩක් දුකක් කරදරයක් නම් කවදාවත් වෙන්න හැදෙන්න එපා. තුරුන්ගේ ආශිර්වාදය ලැබේවා. ඇත්තෝ යන්නේන ගමන බිමන කරන කියන රැකී ආරක්ෂා ගොවිතැන්පත් වෙල හෙළඳා මාධ්‍ය දිනින් දින දියුණු පමුණු වේවා. සංසාරේ කරපු අකුසල කර්මයක් හේතුවෙන් කාය පීඩා, චිත්ත පීඩා ඇති වෙලා තියෙනවා නම් විහෙත විත්වංසනේ වේවා. පැත්තොන්ට යහපතක් සිද්ධ වේවා. කවදාවත් දුගතිය නම් උපදින්න එපා. මනුස්ස ලෝක, දිව්‍ය ලෝකවල උපදින්න ඕනේ. අකල් මරණයකට සා පිපාසාවකට නම් ගොදුරු වෙන්න එපා කියලා මම ප්‍රාර්ථනා කරනවා. දූ දරුවෝ නොමග ගිහිල්ලා ඉන්නවා නම් සුමගට එන්න ඕනේ. දූ දරුවෝ යහපත් මාර්ගයට පැමිණෙන්න ඕනේ. දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වෙන්න ඕනේ. දලදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන්, විජයශ්‍රී ජයශ්‍රී මා හාමුදුරුවන්ගේ ආශිර්වාදයෙන්, සත්බුදුරජාණන් වහන්සේලාගේ ආනුභාවයෙන් අපේ පින්වත් දරුවන්ට, අම්මලාට, තාත්තලාට, ගෙදර දොර පවුලේ සියලු දෙනාටම සතුට, සැනසීම, සෞභාග්‍ය උදා වේවා. චිරාත් කාලයක් පින්දහම් සිද්ධ කරගෙන වැජබෙන්න මේ පින් කුසල් හේතු වේවා සාදු කියලා පතන. ඒ වගේම පින්නතුනි, අපි හදවඩපු අපේ අම්මට තාත්තට පින් සිද්ධ වේවා. මගේ අම්මට තාත්තට ලොකු හාමුදුරුවන්ට පින් සිද්ධ වේවා. රට ජාති ආගම ආරක්ෂා කරන්න ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරන අභීත රණවිරුවන්ට පින් සිද්ධ වේවා. ඒ වගේම අපේ පොලිස් ස්ථානාධිපතිතුමා ඇතුළු සත්පුරුෂ අපේ පොලිසියේ මහත්තුරුන්ට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා.
දෙවියෝ අපව ආරක්ෂා කරත්වා සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් පාරමිතාවක් වේවා සාදු සාදු සාදු. ඔහොම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවච්ඡන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිජ්ජතු. සියලු දෙනාටම යහපතක්ම උදා වේවා. සාදු සාදු සාදු. සුවපත් කර සිත් වනපද ගලනවා සෙනෙහස මුසුවේ වටාපතේ හාමුදුරුවනේ දැනෙනවා අගයක් මට නම් පින් සරු කසාවතේ අගයන්නෙමි වැඩ විඳිනා පරපුර තුන්තිස් පැයදිම සදා සිතේ රට ජාතිය වෙනුවෙන් පෙරමුණගත් සංගරුවනයි හෙට අනාගතේ සංගරුවනයි හෙට අනාගතේ. මිගුමුවේ අපි හැම කෙනෙක්ම බොහොම වාසනාවන්ත වුණා ලෝකයක් දන්න හඳුනන අපේ හාමුදුරුවන් වහන්සේගෙන් වෙලාවක් වෙන් කරගෙන වහන්සේ මේ විහාරස්ථානයට වැඩම කරවලා මේ උතුම් දේශනාවය සිත කරගන්නට ලැබීම පිළිබඳව එමනම් මූලික වහන්සේ වෙත දහම් පඬුරු පූජා කරන්නට බොහොම ගෞරවයෙන් අපි සිහිපත් කරනවා. ඊට කලින් මතක් කරන්නට ඕනි මේ දහම් පඬුරු පූජා කරන්න සිහිපත් කරන උදවිය හැර ඉන් කිසිම කෙනෙක් වේදිකාව මතට ගොඩ වෙන්නට එපා. ඒ වගේම තමයි ගේට්ටුව ළඟ ඉඳලා සංඝාවාසයට එනකම් මාර්ගයේ අපිට අවශ්‍යයි වාහනය ගන්න හාමුදුරුවන්ගේ. ඒ නිසා ඒකත් සකස් කර දෙන්නට කියලා මතක් කරනවා. ඒ සෙනරත් මහත්මයා අරවින්ද මහත්මයාත් අපි ඒ පරිස්කාර පූජාවන් සිදු කරන්නට සිහිපත් කරනවා. ඒ වගේම උන්වහන්සේ ඉදි කරගෙන යන සංඝාවාස ගොඩනැගිල්ලේ වැඩ කටයුතු නිම කර ගන්නට පුළුවන් විදිහට ඒ දායකත්වයක් දක්වනවා. ඒකත් උන්වහන්සේට පිළිගන්න. ඒ වගේම තමයි අපේ නාරම්මල පුංචි පුතණුවන් විසින් අපේ හාමුදුරන් වහන්සේට පුංචි ෆොටෝ එකක් හදාගෙන අවිල්ලා තියෙනවා. අපි මේ පුතණුවන්ටත් අවස්ථාවක් දෙනවා ඒ ෆොටෝ එක හාමුදුරන් වහන්සේට පිළිගන්නන්නට. ඉන් පසුව උන්වහන්සේගේ ඊළඟට දේශනාවට වැඩම කරන්නට අවශ්‍ය කරන පරිසරය නිර්මාණය කළ දෙන්නට ඕනි. ඒ නිසා කිසිම කෙනෙක් තෙරපවන්නට එපා, කලබල කරන්නට එපා. උන්වහන්සේ වෙනුවෙන් මේ කාලය වෙන් කර දෙන්න සංවිධායක මණ්ඩලය සහ අභයතරණ සංසදයේ දුවදරුවන් මාර්ගය සකස් කරන්නට සූදානම් කරන්ද ඒ වගේම පොලිස් නිලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා ප්‍රධාන වාහල්කඩ ළඟ ඉඳලා සංඝවාසයේ ළඟට ස්වාමීන් වහන්සේගේ රථය ගන්නට පුළුවන් වන විදිහට මාර්ගය සකස් කරලා දෙන ලෙසට. හිතන දේම සිදු වෙන්නේ වෙන දේ හිතාගන්න බෑ. හිතන දේම සිදු වෙන්නේ
අතින් දෙක පුදුරුවසේ පිනක් ලැබ අප සිත්සේ සවනවැකි හඬ ඔබගේ නිවයිතුන් හිතමාගේ හිතන දේම සිදුවෙන්නේ වෙන දේ හිතාගන්න බෑ හිතන දේම සිදුවෙන්නේ වෙන දේ හිතාගන්න බුදුන් තුම්බර වැඩි දැනනේ ඔබේ උපත පෙරපිනවේ සිරිදම්ම විලසින්නේ තරුණ හිතට පන දෙසුවේ ඉන්න තැනක ඔබ සෙවනේ දුර නොයයි හිත පෙරසේ යවුණු මග තව කෙටිවේ මිදෙන මගකි ඔබ කීවේ හිතන දේම සිදුවෙන්නේ වෙන දේ